wimu YouTube channel. Please subscribe and like share. Right okay ඉතින් යාළුවනේ Akila wimu YouTube channel එකට එකතු කරනවා හැමෝම ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අපි අද කතා කරන්න යන්නේ කොහොමද YouTube channel එක මුල ඉඳලා පිළිවෙලට හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඉතින් කලින් කියන්න ඕන ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඊට හැපැතින් තියෙන පුංචි bell icon එකත් ඔබන්න. ඒතරවලට පුළුවන් මම මේ වගේ දාන තාක්ෂණික සාකච්ඡාවක් වීඩියෝ සියල්ල ඔයාලට නරඹන්න. right okay යන්න ඉතින් අපි යමු වීඩියෝ එක බලන්න. right okay යාළුවනේ ඉතින් ඔයාලා එන්න Google එකට ඇවිල්ලා ඔයාලට පේනවා දකුණු අත පැත්තේ උඩ sign in කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා තාම sign in වෙලා නැත්නම් ඒ වගේ එකක් පෙන්නවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ක්ලික් කරන්න ඔයාලට create account කියන එක ක්ලික් කරාම ආනවා business වැඩකටද ඔයාලට එකක් හදාගන්න කියලා. ඉතින් මේක ක්ලික් කරපුවාම මෙතන දෙන්න press name එක right යාළුවනේ ඉතින් ඔයාලට පුළුවන් ඔයා හදන ඔයාගේ channel එකේ name එකෙන් උනත් මේක හදාගන්න. එහෙම නැත්නම් ඔයාගේ නමට email address එකක් නැත්නම් ඔයාගේ email address එක ඔයාගේ නමින් හදාගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ channel එක හදන්න කලින් යන්නේ Gmail account එකක් හදාගන්න. ඉතින් යාළුවනේ ඒකම මෙතෙන්ට දෙන්න. right ඔයාගේ first name එක last name එක ඉවර වෙලා user name එකටත් දෙන්න නම password එකක් ඉල්ලනවා. ඔයාලට මතක හිතෙන අංක 8ක විතර තියෙන password එකක් දෙන්න අනිවාර්යයෙන්ම මතක තියෙන එක. ඉතින් අලුත් මේ password එක දුන්න එකම තමයි මෙතන දෙන්න ඕනේ. ඒ password එක confirm කරන්න කියලා කියනවා. නැවතත් එම අංකෙමයි දෙන්න ඕනේ. okay sign in next දෙන්න. right අලුත් ඊට පස්සේ මේ වගේ එකක් එනවා. ඒක save කරගන්නවට. එතකොට නිතර password එක දීලා යන්න ඕනේ නැහැ. auto යනවා ඔයාගේ account එකට. right මෙතන ඔයාලගේ රට select කරගන්න ඕනේ. ඔයාලගේ country එක මගේ auto select වෙලා තියෙනවා UAE කියලා. යාළුවනේ මම දැන් ඉන්නේ UAE වල නිසා ඉතින් ඔයාලා මෙතනින් ශ්‍රී ලංකන් කියන එක set කරගන්න. right okay ඉතින් මෙතනින් verify කරගන්න ඔයාගේ phone number එකක් කියලානවා. okay යාළුවනේ මම දැන් මගේ phone number එක මෙතනට දෙනවා. ඊට පස්සේ next දෙන්න. ඉතින් යාළුවනේ ඔයාගේ ජංගම දුරකථනයට දැන් ඇවිල්ලා ඇති බලන්න ඔයාට verification code එකක් මෙතෙන්ට phone number එකට ඇවිල්ලා ඇති. Google එකෙන් එවපු number එක. ඉතින් යාළුවනේ මේ number එක දැන් add කරන්න මෙතෙන්ට G අකුරත් එක්ක තියෙන code එක verify කරන්න. right යාළුවනේ මෙතන ඉන්නවා ඕනනම් ඔයාලගේ email address එකක් දෙන්න පුළුවන් නැවත. මෙතන දෙන්න ඔයාගේ birthday එක year එක month එක දවස දෙන්න. ඊට පස්සේ gender එක මෙතන set කරගන්න. female male එක set කරගන්න. right එකලා මෙතන next button එක ඔබන්න. next button එක ඔබන්න. right ඔයාද කියලා අහනවා. මෙතන තහවුරු කිරීමක් කරනවා. yes I am කියලා දෙන්න. මෙතන තියෙනවා නම් එච්චර වැදගත් වෙන්නේ නැහැ. පල්ලෙහාට යන්න. මේවා කියවන්න අවශ්‍ය නැහැ. මේවා ඇක්ටිව් වෙනවද කියලා විතරයි අහන්නේ. yes I active මම එකඟ වෙනවා කියලා දෙන්න. මේක ක්ලික් කරන්න. right okay දැන් ඔයාලට පේනවාද දකුණු පැත්තේ උඩ ඔයා හදාගත්ත name එකේ පළවෙනි අකුරෙන් ඇවිල්ලා දිනවා. ඔයාගේ account එක මම traveling නගිලා කියලා හැදුවේ Gmail account එක. ඉතින් traveling කියන මුල් අකුර T අකුර එතන දකුණු පැත්තේ උඩ පෙන්නනවා. ඒකට ක්ලික් කරපුවම සම්පූර්ණ Gmail එකේ නම read කරනවා. ඔයාලා දැන් හදාගත්ත ඔයාලගේ account එකේ නමත් ඒ විදිහට read කරනවා ඇති. okay යාළුවනේ දැන් අපිට foundation එක දාගෙන ඉවරයි. channel එක හදන්න. ඒ කියන්නේ channel එක හදන්න අපිට අවශ්‍ය වෙන Gmail එක දැන් අපි හදාගෙන ඉවරයි. දැන් අපි යමු channel එක කොහොමද හදන්නේ කියලා බලන්න.
තව දෙයක් කියන්න ඕනේ යාළුවනේ ඔයාලට මෙතන පුළුවන් ක්ලික් කරලා මේකට ගිහිල්ලා ඉවරලා ඔයාලට ඕනනම් වගේ මේක දාගන්න ප්‍රොෆයිල් පික්චර් එකක් උනා රයිට් අපි දැන් YouTube එකට ගියාට පස්සේ ඔයාලට පේනවා දකුණු පැත්තේ උඩ sign in කියලා දෙනවා. ඒ කියන්නේ YouTube එකට මම කිසිම මේල් එකකින් ලොග් වෙලා නැහැ කියන එක. දැන් මම එක sign in කියන එක ක්ලික් කරා අපි. ඒ කියන්නේ මේල් එකක් හදාගත්තු නිසා දැන් ඔයාලට පේනවා එතන මගේ මේල් එකේ ප්‍රොෆයිල් පික්චර් එක. ඒ කියන්නේ මම නම් මේකට දැන් පික්චර් එකක් දැම්මේ නැති හින්දා traveling Akila wimu කියන අපි හදපු Gmail account එකේ name එකෙන් ඒක එතන read කරනවා. ඔයාගේ account එකක් නිවැරදි හදුවා නම් මේ වගේ read කරන්න ඕනේ. right okay. ඉතින් යාළුවනේ YouTube account එකක් හදන්න කලින් අපි බලන්න ඕනේ account එක මොන විදියකටද තියෙන්නේ මොනවද ඒ වගේ අඩංගු වෙන්නේ කොහොමද සාමාන්‍ය තියෙන්නේ කියලා. ඉතින් අපි YouTube එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පේනවා. එක එක තියෙන වීඩියෝස් හැදෙලා ඇතිය වගේ ගේට් ස්ක්‍රීන් එකේ ඉතින් යාළුවනේ මෙතන ක්ලික් කරන්න create account කියන එක ගියාට පස්සේ ඔයාලා පළවෙනි වතාවට ඔයාලා මුල්ම වතාවට මේ ඔයාලා channel එක හදන්න නිසා මේ වගේ පෙන්නනවා. මේ ඉන්ටර්ෆේස් එක ආවට පස්සේ get started කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ එනවා දෙකක්. ඉතින් මම select කරන්න මේකේ පළවෙනි එක තමන්ගේ නමෙන් හදා ගන්න ඕන. හොඳයි. තියෙන එකට right එක select කරන්න යාළුවනේ. right ඊට පස්සේ දැන් ඕන් අපි ඒක ඇතුළට ඇල්ල තියෙනවා LR. ඔයාලට පේනවා ඉතින් යාළුවනේ මෙතන තියෙනවා අපේ ප්‍රොෆයිල් පික්චර් එක තාම දාලා නැහැ. ඒ නිසා මේ T අකුරෙන් තමන්ගේ account එකේ පළවෙනි නමේ පළවෙනි අකුරෙන් මේක පෙන්නනවා. මෙතන තියෙනවා upload picture කියලා. ඔයාලා මෙතන ක්ලික් කරන්න මෙතන mouse point එක ගෙනිච්චට පස්සේ මෙතන පෙන්නනවා ෆොටෝ එක ඕනනම් ඔයාලට දැන් ගහලා ඔයාගේ phone එකෙන් හරි PC එකෙන් හරි ෆොටෝ එකක් දැන් ගහලා අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කලින් තියෙන එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. මම යනවා PC එකට මගේ බලමු ඩවුන්ලෝඩින් වල තියෙන ෆොටෝ එකක් දාමු. channel එකේ වගේ picture එකට channel logo එකක් හදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. right ඉතින් මම කලින් හදපු channel logo එකක් තිබුණා normally හදපු එකක්. right ඒක මම add කරනවා මෙතනට. ආඩ පුළුවන් මෙතන replace කරන්න remove කරන්න පුළුවන්. ඔක කැමති නම් මේක හරියන්නේ නැහැ කියලා එතන නැවත ඒක remove කරලා නැවත මොඩේ ඉඳලා ආඩ profile picture එක දාන්න පුළුවන්. දැන් add වෙලා තියෙනවද කියලා බලන්න යමු අපි. අපේ picture එක දාපු එක නැවත ගිහලා බලමු අපේ account එකට. ඉතින් මෙතනින් පුළුවන් වාට මේක save දෙන්න අනිවාර්යයෙන්ම. right save වුණා. okay යාළුවනේ ඉතින් දැන් අපි ආපහු ආවට පස්සේ වල පේනවා traveling Akila wimu කියලා තියෙනවා. subscribers ලා නැහැ තාම දැන් හදපු නිසා. okay වල පේනවා මෙතන උඩ තියෙනවා අපේ profile picture එක දැන් add වෙලා no subscribers කියලා දෙන්නේ. subscribers ලා දාගන්න විදිහ මම ඔයාලට කියලා දෙන්න යාළුවනේ. ඉතින් ඊට කලින් අපි තාම මොකද නෑ වීඩියෝ අප්ලෝඩ් කියන එක තියෙනවා මෙතන. ඒක ක්ලික් කරලා පුළුවන් ඔයාලට ඕන නම් එතන වීඩියෝ අප්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් තවත් තියෙන වීඩියෝ අප්ලෝඩ් කරන්න තමයි. right මේක ක්ලික් කරන්න. right යාළුවනේ. මෙතන පුළුවන්. මෙතන තවර පුළුවන් මොන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. අපි අපෝ යන් අපේ channel එකට තව තියෙන channel එක අපේ settings කීපයක් මම හදාගන්න යාළුවනේ. customize channel වලට යනවා මම. okay යාළුවනේ දැන් අපි අපේ channel logo එක හදාගෙන ඉවරයි. දැන් ඒක apply වෙලා අපි මෙතෙන්ට තියෙනවා. දැන් යනවා අපි channel art එක හදාගන්න. මෙතන වගේ ගියාට පස්සේ මේ වගේ message එකක් આવොත් get දෙන්න අනිවාර්යෙන්. ඉතින් යාළුවනේ ඒක load වෙනවා. දැන් අපි හදන්නේ අපේ channel එකට අපේම කියලා channel art එකක් දාගන්න.
ඉතින් යාළුවනේ ඔයාලට YouTube එකේ ගිහිල්ලා බලන්න පුළුවන් වෙන තව account එකකට ගිහිල්ලා කොහොමද channel එකක් සාමාන්‍යයෙන් තියන්නේ කියලා මම යනවා මගේ channel එකට අකිවිමු right මේ වගේ ගේම් බලන්න මම මගේ channel එක කොහොමද දාලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේ channel එකක් create කරගන්න පුළුවන් ඔයාලට මම ඉස්සරහට කියලා දෙන්නම්. right මෙතනට යන්න. ඊළඟ මෙතන කියනවා අප්ලෝඩ් කරන්න කියලා යුව ෆොටෝස් වල නම් මොකුත් නැහැ මෙතන ගැලරි එකට ගියාට පස්සේ යාලා මෙතන ගැලරි එකේ දීලා තියෙනවා ෆොටෝස් කිහිපයක්. ඉතින් මෙතන තියෙන ෆොටෝස් නම් ඕන එකක් ඔයාලට මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන්. පස්සේ දැන් ඔයා කරන්නේ වගේ channel එකක් දාගන්න එක. පස්සේ බලමු ඔයාටම කියලා channel එකක් හදාගන්න. එතකොට මේක කරනවා desktop version එකෙන් TV සහ mobile කියන version තුනෙන්ම තමන්ගේ channel එක අනිත් අයට බලනකොට පේන විදිය තමයි අරගෙන මෙතන තියෙන්නේ. මෙතන පුළුවන් crop කියන එක දීලා ඔයාට අවශ්‍ය area එක select කරගන්න. ඒ area එකට නිකන් crop කිරීමක් කරගන්න. එතකොට අඩු වැඩි වශයෙන් මේ දේවල් තමන් use කරන එක අනුව PC එක හෝ phone එක හෝ ඒවා ඒ අනුව පේනවා. right යාළුවනේ save කරලා ඉවරයි. දැන් අපේ channel art එකේ මගේ එකේ මේක තමයි දැන් පෙන්වන්නේ channel art එක විදියට. ඕකේ යාළුවනේ ඒ වගේ පුළුවන් අර කලින් අපි ගියපු විදියටම ගිහිල්ලා වාට ඕන මෙතන ඔයාගේ PC එකේ තියෙන channel art එකක් දාගන්න. YouTube එක විසින්ම අපිට දීලා තියෙන අතන channel gallery තියෙන channel art නැතුව අපි හදාගත්තු channel art එකක් තියෙනවා නම් ඒක දෙන්න පුළුවන්. ඉතින් මම මේක ඔයාලට දෙන්නම් දැන් පෙන්වන්න ඕන නිසා අන්න මම මේක අප්ලෝඩ් කරනවා බලන්න. right ඒක ඇඩ් දුන්නේ නැහැ. මෙතන පේනවා ඔයාලට dismiss කියලා වෙනවා. මොකද මේක දෙන්න ඕනේ ෆොටෝ එකේ size එකක් මෙතන පේනවා. 2500 ගුණකේ 440 පේනවා. ඔයාලට මෙතන යටින් MB ගණනක් දීලා තියෙනවා. ඉතින් මේ MB ගානට සෙට් මැච් වෙන විදිහටම අපි channel එකක් හදා ගන්න ඕනේ. ඉතින් යාළුවනේ මම ඔයාලට මේ MB ගානටම හරියන විදිහට channel එකක් අපි කොහොමද හදාගන්නේ කියන එක මම මගේ ඊළඟ වීඩියෝ එකකින් මම ඒක අරගෙන එන්නම් ඔයාලට. ඉතින් ඒකට ඔයාලට පුළුවන් ඔයාලගෙම කියලා logo එකක් හදාගන්න සහ channel එකක් create කරගන්න. මම මේ දෙකම ඔයාලට කියලා දෙනවා. ඕකේ යාළුවනේ. තව තියෙනවා අපි channel එකේ වැඩ කිහිපයක් settings කීපයක් තියෙනවා අපිට හදන්න. මේ settings icon එක ක්ලික් කරන්න. ඕකේ load වෙනවා. මේ උඩ තියෙන දේවල් නම් එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඒවා දැම්මම ඕකේ යාළුවනේ මේ දෙවෙනි එකේ customize the layout of channel කියන එකේ advanced settings කියන එකට යන්න ක්ලික් කරන්න එක. ඊට පස්සේ right යාළුවනේ මෙතන උඩ තියෙනවා පළවෙනියටම country එක select වෙලා auto වලගේ country එක select වෙලා ඇති. ශ්‍රී ලංකන් කියලා මගේ මෙතන auto UAE කියලා select වෙලා ඇවිල්ලා තියෙනවා. මම දැන් UAE වල ඉන්න නිසා ඉතින් යාළුවනේ ඇත්තටම කියන්න ඕනේ මුලින්ම ඔයාලා මේක වෙන country එකකට search වෙන හදනවා නම් ගොඩක් හොඳයි. වෙන country එකක නමක් දීලා හදනවා නම් බොහොම හොඳයි. මොස්ටරයිසේෂන් ගන්නකොටත් ඔයාලට ඒක වැදගත් වෙනවා. ඕකේ මම ඒව ගැන පස්සේ කියලා දෙනවා. ඉතින් ඔයා දැන්ට කමන්නේ මෙතනට ශ්‍රී ලංකන් කියන එක ඇඩ් කරගන්න. මම UAE කියන එකම හිමම තියෙනවා. auto add වෙච්ච නිසා channel keywords කියන එකට ඔයා type කරන්න යාළුවනේ. මෙතනට ඔයාගේ channel එක කරන්නේ මොන වගේ දෙයක් වෙනද geek කෙනෙක්ද TG blogs job එතකොට ඔයා කරන්න බලාපොරොත්තු වෙන කැටගරි එක යටතේ තියෙන දේවල් මෙතන දෙන්න මම traveling අකිවිමු කියලා මෙතන නම දීලා ඒකම හදපු නිසා account එක මම එහෙම දෙනවා traveling කියලා අකිවිමු කියලා. ඉතින් මෙතනට ඔයා දෙන channel keywords ගොඩක් වැදගත් වෙනවා. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා YouTube එකේ ඔයාගේ channel එක search කරනකොට ඔයාගේ channel එක උඩින්ම පේන්නේ. ඕකේ යාළුවනේ පළලෙහාට යමු. right මෙන්න මෙතන තියෙනවා මේක ක්ලික් කරන එක මම යාළුවනේ මේක පළවෙනි ක්ලික් කරලා තිබ්බොත් ඔයාගේ channel එකේ ඉන්න subscribersලා ගාන අනිත් අයටත් පේනවා බලන කට්ටියට. ඉතින් යාළුවනේ ගොඩක් අය නම් මේකේ දෙවෙනි එක තමයි ක්ලික් කරන්නේ. මොකද සමහරු කැමති නැහැ මුලින්ම තමන්ගේ
channel එකේ ඉන්න subscribersලා ගන්න අනිත් අයට එළිය නම් බලනකොට පේනවට මොකද කිව්වොත් කැමති නැහැ ගොඩක්ම subscribersලා මුලින් අඩු ප්‍රමාණයක් තමයි ඉන්නේ මම උනත් දැන් channel එක මේක හදපුවම මට තාම subscribersලා නැහැ ඉතින් මම දැනට මේක එහෙම දාලා save කරගන්නවා ඉතින් මේ save button එක click කරලා save දෙන්න ඕනේ එතකොට අපි මෙතන කරපු වෙනස්කම් comment දෙනවා අපි save right save change okay යාළුවනේ දැන් අපි මෙතන settings ටික දැන් save වෙලා තියෙන්නේ right අපි යමු දැන් ආයි channel එකට okay යාළුවනේ මම ගිහලා මෙතන ආයන්න settings වලට වාගේ settings වල තව තියෙනවා වෙනස්කම් කීපයක් කරන්න right ඉතින් ඔයාලා මෙතනට ආවට පස්සේ මෙතෙන් ගිහලා ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාලට දැන් අපි මේ හදන්නේ අපේ account එක verify කරගන්න ඒ ගාලුනේ ඉතින් මේ verify කියන එක ඔයාලා දැන් දන්නවා මොකක්ද කියලා verify කිරීමක් තුලින් සිදු වෙන්නේ කියලා ඉතින් අපි හදපු account එකත් verify කරගන්න අවශ්‍යයි ඔයාලා මේ පේන මේවා enable කියලා දෙන ඒවා ක්ලික් කරන්න යන්න එපා දැන් මම වැඩක් නැහැ ඔයාලට ඔය enable කරගන්න බෑ දුන්නට වැඩක් නැහැ දැක්කනේ යාළුවනේ right ඉතින් මෙතන red color එකනොත් තියෙනවා යට not enable වෙලා right අපි දැන් බලමු අපේ account එක verify කරගන්න විදිය සමහර settings auto වෙනස් වෙනවා අපි මේක verify කරගත්තට පස්සේ verify කියන එක click කරන්න යාළුවනේ okay my friends ඉතින් දැන් මේ වගේ interface එකකට එනවා ඔයා මෙතනින් ඔයාගේ country code select වෙලා ඇති මගේ UAE කියලා select කරලා තියෙනවා ඔයා මෙතන ගිහිල්ලා ඔයාගේ country එක select කරලා නැත්නම් ඔයා ශ්‍රී ලංකන් කියලා මෙතන select කරගන්න එහෙම නැත්නම් ඔයා කලින් මේකේදී දුන්න country එක මම ඔයාලට කිව්වා ශ්‍රී ලංකන් දැන් නැතු වෙන country එකක් දෙනවා මම ඔයාලා ඒක දෙන්නේ කියලා ඉතින් මේ country එක මෙතන select කරගන්න ඊට පස්සේ මෙතන අහනවා ඔයාගේ phone එකට එන්න ඕනේ message එකක්ද call එකක්ද කියලා verification code එක right ඉතින් මෙතන ඔයා enter කරන්න ඕන ඔයාගේ phone number එක right ඊට පස්සේ enter දෙන්න ඊට පස්සේ ඔයාගේ phone එකට එනවා verification code එක right ඉතින් යාළුවනේ මගේ phone එකට ආව verification code එක දැන් මම මේ code එක මෙතන type කරනවා මේක කලින් වගේම තමයි ඊට පස්සේ enter කරන්න යාළුවනේ ඉතින් ඇත්තටම කියන්න දෙයක් තියෙනවා මොකද්ද right දැන් ඔයාලට පේනවා මෙතන verified කියලා වැටලා දෙනවා ඒ කියන්නේ මම දුන්න verify code එක හරියි මගේ verification වෙලා තිනවා ඔයාලට ඇත්තටම account දෙකක් විතරයි එක phone number එකකින් හදන්න පුළුවන් වෙන්නේ අනිවාර්යයෙන් යාළුවනේ ඒක මතක තියාගන්න එක phone number එකක් භාවිත කරලා එකක් විතරක් හදන්න මොකද කිව්වොත් YouTube එකේ තියෙනවා නීති ඒ rules වලට අනුව ඒක එහෙම තමයි වෙන්නේ right ඔයනේ යන්නේ දැන් ආයෙ ගිහලා බැලුවොත් ඔයාලට verified කියන එක පේනවා ඒ වගේම මේ enable වෙලා තියෙනවා කලින් red color එකෙන් පේනවා දැන් enable වෙලා තියෙනවා ඕකේ යාළුවනේ මූලික වශයෙන් කියනවා නම් අපේ account එක දැන් හදලා ඉවරයි ඉතින් යාළුවනේ ඔයාලට මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න share කරන්න ඒ වගේම මම තාත් subscribe කරලා නැත්නම් subscribe කරන්න නැත්නම්